දිවයිනේ බොහෝ ප්‍රදේශවලින් බිම් මට්ටමේ ඉන්න මහජන සෞඛ්‍ය පරීක්ෂකවරු තොරතුරු වාර්තා කරනවා චිකුන්ගුන්යා වුණ හෝ ඒ හා සමාන වෛරස ආසාදනයක් බිම් මට්ටමේ පැතිර යමින් තියෙනවා කියලා. කෙසේ වෙතත් චිකුන්ගුන්යා කියන්නේ ලංකාවේ බෝ වෙන රෝග දැනුම් දීමේ පද්ධතිය ඇතුලේ දැනුම් දිය යුතු රෝගයක් නොවන නිසා වසංගත රෝග විද්‍යාංශයට වගේම බිම් මට්ටමේ කිසිදු නිලධාරියෙකුට නිල වශයෙන් රෝගීන් වාර්තා වෙන්නේ නැහැ. ඒ නිසා මේ අපිට වාර්තා වෙන රෝගීන් සංඛ්‍යාවට වැඩිය විශාල ප්‍රමාණයක් බිම් මට්ටමේ ඉන්න පුළුවන්. අපි මහ ජනතාවට විශේෂයෙන් අවධානය යොමු කරවන්නේ චිකුන්ගුන්යා කියන්නේ මදුරුවන්ගෙන් බෝ වෙන රෝගයක්, ඊඩිස් වර්ගයේ මදුරුවන්ගෙන්. ඒ නිසා මදුරු ඝනත්වය පාලනය කර ගැනීම සඳහා හැකිතාක් දුරට උත්සාහ කළ යුතුයි. චිකුන්ගුන්යා වගේම ඩෙන්ගු රෝගයත් ඉදිරියේදී මේ අවදානමක් තියෙන නිසා. ඒ වගේම අනෙකුත් වෛරස ආසාදන ශ්වසන පද්ධතිය ආශ්‍රිතව බිඳිති මගින් එහෙමත් නැත්නම් ඒ පුද්ගලයෙක් ආශ්‍රය කිරීම හින්දා වෛරස් හුවමාරු වීම මගින් බෝ වෙන රෝග. ඒ නිසා පෞද්ගලික ස්වස්ථතාව පවත්වා ගැනීම විශේෂයෙන්ම එවැනි රෝගීන් ඉන්න තැනකට යනවා නම් මුව ආවරණයක් පැළඳීම, ඒ වගේ එවැනි පෞද්ගලික ස්වස්ථතාව පවත්වා ගැනීම මේ රෝග වලින් ආරක්ෂා වීම සඳහා අත්‍යවශ්‍ය කටයුත්තක්. එබැවින් මේ රෝගය වළක්වා ගැනීම සඳහා තමන්ට හැකිතාක් අයුරින් තමන්ගේ නිවෙස් සහ පරිසර මදුරුවන්ගෙන් තොරව පවත්වා ගැනීම වගේම රෝගීන් සිටින ස්ථානවලට යෑමේදී තමන්ගේ පෞද්ගලික ස්වස්ථතාවය පවත්වා ගැනීම, ඒ වගේම තමන්ට යම් එවැනි රෝග ලක්ෂණයක් තියෙනවා නම් අනිත් අයවලුන්ට බෝ නොවන ලෙස පෞද්ගලික ස්වස්ථතාවය ආරක්ෂා කර ගනිමින් කටයුතු කිරීම කියන එක ඉතාමත්ම වැදගත්. මෙවැනි රෝග ලක්ෂණ තියෙනවා නම් මේ රෝගය අපිට රෝග ලක්ෂණ වලින්ම තහවුරු කරගන්න බැහැ. ලියාපදිංචි වෛද්‍යවරයෙක් ළඟට ගිහිල්ලා මේ වෛද්‍යවරයාගෙන් අවශ්‍ය උපදෙස් සහ ප්‍රතිකාර ලබා ගන්න කියලත් අපි විශේෂයෙන්ම ඉල්ලනවා.